හෙලෝ ගස් අද අපි කතා කරන්න question set 20 ගැන. ඉතින් කලින් වීඩියෝ එකේ කතා කරා question set 19 එක ගැන. ඉතින් ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් question set 19 එක අනිවාර්යයෙන්ම question set 19 එක බලලා ඉන්න question set 20 බලන්න කලින්. right. අද තියෙන්නේ පොඩ්ඩක් පොඩි questions يعني පොඩි task පහක් වගේ පේනකොට පොඩ්ඩක් ලොකුවට අපි query type කරන්න යනවා. ඉතින් අද ටිකක් දරුණු කතාවක් තියෙනවා. හරි. ඉතින් අපි එහෙනම් වැඩේ බලමු. අපි මුලින්ම පළවෙනි ටාස්ක් එකෙන් පටන් ගමු වැඩේ. ඉතින් අපිට පළවෙනි ටාස්ක් එක විදිහට හම්බෙලා තියෙන find the number of students who participate in the first term science subject. හරි. පළවෙනි කියන්නේ science subject එකේ science subject එකට first term එකේ කී දෙනෙක් science subject එකට සහභාගී වෙලා තියෙනවද කියලා තමයි අපෙන් අහන්නේ. හරි. science first term එකේ science examination එක ලියන්න කී දෙනෙක් ස්ටුඩන්ට්ස් සහභාගී වෙලා තියෙනවද කියලා අපෙන් අහන්නේ. එතකොට අපි select keyword එක දාලා අපි count කියලා keyword එකක් ගන්නවා. අපි number of students නේ අහන්නේ. number of students නම් අපි අහනවා අපි බලනවා number of students ලාගේ count එකක් තමයි බලන්නේ. හරි. ඉතින් count keyword එක දාලා අපි ඒකේ count එක ගන්නවා student ගේ index number එක. ඒක අපි search එක දානවා from එක දාලා අපි ඒක search එක දාගන්නවා student exam mark record table එකේ. ඒකට අපි inner join කරගන්නවා අපේ exam term table එක. ඊට පස්සේ on එක දාලා අපි ඒකේ සමාන columns ටික අපිට විතර define කරගන්නවා exam මේ විදිහට. ඊට පස්සේ අපි මේකට inner join එකක් දාගන්නවා. තවත් මේක inner join එකක් දාගෙන අපි මේකට inner join කරගන්න ඕනේ අපි තව exam mark tb එකේ තියෙන subject table එක. right. subject table එක තමයි මෙතනින් inner join කරගන්නවා. ඊට පස්සේ මම මෙතන on එකක් දාලා ඒකෙත් අපි සමාන columns ටික අපි මෙතනින් define කරගන්නවා. හරි. ඊට පස්සේ අපි where clause එකක් දානවා. where condition එක දාලා අපි මෙතන අපි බලනවා term name එක equals කියලා first term එකට සහ අපි බලන්න ඕනේද ඊළඟට subject name එක. right. මෙතන අපි දානවා subject එකෙන් subject name එක copy කරන් ඇවිල්ලා අපි දාමු subject එකේ subject name එක science වලට සමානයිද කියලා. අපෙන් අහලා තියෙන science නේ. ඔව් science තමයි අහලා තියෙන්නේ. එහෙනම් අපි බලමු subject name එක science ද කියලා. අපි මෙතනින් science copy කරන් ඇවිල්ලා මෙතන paste කරලා අපි semicolon එකක් දාලා මේ code එක execute කරමු. හරි. මේ code එක execute කරමු. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ student ගේ ඒ කියන්නේ අපේ students ලා 8 දෙනෙක් first term එකේ science subject එකේ examination එක කරලා තියෙනවා. හරි. ඔන්න අපේ පළවෙනි task එකේ answer එක අපි අරගත්තා. අපි බලමු දෙවෙනි task එක. what is the minimum score obtained by the first term students? හරිද? අපෙන් අහනවා first term එකේ students ලා ගත්ත අඩුම ලකුණ මොකක්ද කියලා. හරි. හරි. එහෙනම් අපි මේකත් සුපුරුදු විදිහට පටන් ගමු. select tag එක දැම්මා. select tag එකෙන් තමයි search කරගන්නේ. search එක දැම්මා. ඊට පස්සේ min කියන keyword එක පාවිච්චි කරනවා. min කියන්නේ අඩුම කියන එක. එතකොට max කියන්නේ වැඩිම කියන එක. ඉතින් max keyword එක අපි ඉස්සරහට පාවිච්චි කරමු. අද අපි කතා කරන්නේ min keyword එකෙන්. ඉතින් min එකේ අපි mark එක කියන්නේ අඩුම ලකුණනේ ඕනේ. එතකොට min කියන එකේ mark කියන column එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපිට term එකක් මෙතන තියෙනවනේ අපි first term එකනේ අහලා තියෙන අපිට subject මුකුත් ඕන වෙන්නේ නැහැ. ඉතින් අපි මෙතනින් ගමු student exam mark record table එකට inner join කරගන්නවා අපේ exam term table එක. හරි. exam term table එක inner join කරලා ඒකේ අපි සමාන columns ටික, කියන්නේ connect වෙන columns ටික අපි මෙතන on keyword එක දාලා අපි මෙතනින් connect කරගන්න ඕන. මේ විදිහට student exam mark record table එකේ exam term id එක සමාන වෙනවා exam term එකේ term id එකට. ඊට පස්සේ අපි where clause එක දාලා අපි කියනවා අපි බලනවා term name එක first term ද කියලා. මොකද අපෙන් අහන්නේ first term එකේ අඩුම ලකුණු. එතකොට term name එක first name වෙන්න ඕන අනිවාර්යයෙන්ම. එතකොට වෙන condition මුකුත් නැහැ. කියන්නේ subject එකක් කරා හැම මුකුත් නැහැ අපි search කරන්න. ඉතින් අපි term name එක first term ද කියලා බලලා අපි අපෙන් අහන්නේ minimum score එක first term එකේ. හරි. එහෙනම් අපි මේක execute කරමු. මෙතන space එකක් වෙදලා තියෙනවා. අපි ඒකත් අයින් කරලා හරියට මේක දැන් run කරමු. රන් කරලා අවස් බලන්න බලා ගන්න පුළුවන් අපේ ආන්සර් එක එනවා 10.5 කියලා. ඒ කියන්නේ අපි පොඩ්ඩක් මේක චෙක් කරලාත් බලමු. මේක චෙක් කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති මේ දින ළමයි ගත්තු ලකුණු. එතකොට first term එකේ ළමයි අඩුවෙන් අරන් තින ලකුණු අපි බලමු 10.5 first term එකේදී කියලා. හරි. මෙන්න මේක බලා ගන්න පුළුවන් අපි මේක first term එකේ තමයි අරන් තියෙන්නේ. මේ first term. එතකොට මේක අඩුම ලකුණ තමයි මේ ඇවිල්ලා තියෙන්නේ අපිට. හරි. right. එහෙනම් අපි බලමු අපේ third question එක find the number of students who participate in the second term mathematics subject. හරි. ඔයාලට මතක ඇති first එක කියන්නේ පළවෙනිම task එක අපිට කියලා තිබ්බ find the number of students who participate first term science subject කියලා. දැන් අපෙන් අහන්නේ second term mathematics subject කියලා. ඉතින් query දෙකම එකයි. අපේ එන අර අපි assign කර values ටික පොඩ්ඩක් වෙනස් වෙනවා.
හරි අපි සිලෙක්ට් එකේ normal විදිහට දාලා අපි count එකක් බලන්න ඕනේ. ඉතින් select keyword එක දාලා අපි count කියන keyword එක දාලා අපි මේ පාරත් count කරගන්නේ student ගේ index number එකෙන්. ඊට පස්සේ අපි front කියන keyword එක දාලා අපි බලනවා exam mark record table එකේ අපි මේක search එකක් දාගන්න. අපි ඒකට inner join කරගන්න. මොකද අපිට මේ වෙලාවේ අහලා තියෙනවා අපේ second term එක. හරිද? එතකොට මුලින්ම exam term table එක අපි මෙතනින් inner join කරගන්න ඕනේ. ඊට පස්සේ on එකක් දාලා අපි exam term table එකේ exam term id එක සමානයි exam term table එකේ term id එකට. ඊට පස්සේ inner join කරගන්න අපි තව subject table එක. ඊට පස්සේ on එකක් දාලා අපි exam student exam mark record table එකේ subject id එක subject table එකේ subject id එකට සමාන වෙනවා. ඊට පස්සේ අපි where clause එකක් දාලා කියන්න ඕනේ අපේ condition එක. හරි. where condition අපි where එකක් දාලා අපි කියනවා term name එක second term වෙන්න ඕනේ. ඒ වගේම subject name එක mathematics වෙන්න ඕනේ. subject name එක අපිට තියෙන mathematics කියලා. අපි මෙතනින් ගමු mathematics කියන එක sorry හරි අපි ගමු data වලට ගිහිල්ලා අපි mathematics අරගමු අරගෙන මෙතන paste කරගමු දැන් අපි මේකේ semicolon එකක් දාලා මේක execute කරමු right ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ students ලා 8 දෙනෙක් second term එකේ mathematics examination එකට face කරලා තියෙනවා participate කරලා තියෙනවා හරි අපි third question එකත් ඒ විදිහට හදාගත්තා ඉතින් පළවෙනි questions තුන අවුලක් නැහැ normal විදිහට අපිට queries තිබ්බේ ලොකුවට දරුණුවට තිබ්බේ නැහැ. අපි දැන් එන පොඩ්ඩක් දරුණු කතා වලට. ඉතින් හතරවෙනි question එක අපි කියනවා which subject got lowest marks in the first term. හරිද? which subject කියලා අහන්නේ. හරිද? අපෙන් අහන්නේ mark එකක් නෙමෙයි. අපි අපෙන් කලින් ඇහුවා අඩුම ලකුණ මොකක්ද කියලා. හරිද? එහෙම ඇහුවනේ first term එකේ අඩුම ලකුණ. ඔයාලට මතක ඇති first term එකේ අඩුම ලකුණ අපි ආවේ 10.5. හරිද? අපි මේකෙදි sub query කියලා දෙයක් පාවිච්චි කරනවා. ඉතින් අපි මුලින්ම ඒ query එක තමයි හදාගන්නේ. ඒ කියන්නේ අපිට මුලින්ම අපි result එකක් විතර ගන්න ඕනේ 10.5. ඊට පස්සේ අපිට පුළුවන් exam ඒ කියන්නේ subject එක හොයාගන්න. මොකද ඒකෙන් අපි row එකෙන් search කරාට පස්සේ row by row search කරාට පස්සේ row එකේ අපිට හම්බ වෙන subject id එකක්. ඒ subject id එකෙන් subject table එකෙන් අපිට පුළුවන් subject name එක ගන්න ඒ අදාළ subject id එක. හරි. ඒ හින්දා අපි මුලින්ම ගන්න ඕනේ first term එකේ අඩුම ලකුණ. හරි. දැන් අපි මෙතන query එක type කරගෙන තියෙන first term එකේ අඩුම ලකුණ. මේක මේ කලින් query එක type කරලා වෙන්න ඕගලන්ට. හරිද? කලින් query එක type කරලා වෙන්නවා අපි. හරිද? which subject goes නියහන්නේ. අපි එන මුලින්ම අඩුම ලකුණ හොයාගනිමු. හරි. අඩුම ලකුණ හොයාගනිමු. මම මේ code එක execute කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් 10.5. හරිද? අපි කලිනුත් මේ උත්තරය ගත්තා. ඒකයි මම වැඩි code එක explain කරේ නැත්තේ. අපි first term එකේ අඩුම ලකුණ මොකක්ද කියලා දන්නවා දැන්. හරිද? අඩුම ලකුණ 10.5. අපි බලමු. අපෙන් අහන්නේ science එක. ඒ කියන්නේ අපේ මේ උත්තරේ output එක විදිහට අහන්නේ science කියන එක. හරිද? හරි. මම මේ query එක copy කරලා තව query tab එකකට දාගෙන අපි එතන sub query එකක් generate කරගන්න ඕන. හරි. දැන් අපි දැන් query එකක් generate කරලා තියෙන්නේ. අපි දැන් select කියන tag select කියන එක දාලා අපි දැන් subject එක all කරගමු. අපි මෙතන select subject name from subject අපි from exam mark db subject table එක අපි ව්‍යා දාලා subject පොඩකින් අපි මෙහෙම කරනවට වැඩිය හොඳයි මුලින්ම අපිට මෙහෙම ගත්තොත් එහෙම අපිට මෙතන error එකක් එන්නේ අපි මුලින්ම ගමු මෙන්න මෙහෙම හරිද අපි මුලින්ම මේ සම්පූර්ණ එක අයින් කරලා දාලා අපි මුලින්ම අපි ගමු subject id එක මොකක්ද කියලා. ඒ කියන්නේ අපි මෙතන මුලින්ම subject table එකකින් subject name එක search කරන්න කලින් අපි මුලින්ම අපි අරගන්න ඕනේ subject id එක. මොකද අපිට දැන් ගාව තියෙන්නේ අපිට දැනට තියෙන්නේ 10.5 කියන value එක. හරිද? ඉතින් අපි කරන්නේ එහෙම. හරිද? එතකොට select subject කියලා දාලා හරි select subject id කියලා දාලා ඊට පස්සේ from එක දාලා exam record table එකේ අපි search එකක් දා ගන්නවා. හරි search එකක් දාලා ඒකේ අපි where clause එක දාලා අපි mark එක බලනවානේ. mark එකේ result එක වෙනුවට වරහන් දෙයක් දාලා ඒක ඇතුළේ අපිට තව query එකක් type කරන්න පුළුවන්. ඒකට තමයි අපි sub queries කියලා කියන්නේ. හරිද? අපි දැන් sub query එකක් generate කරන ඒ sub query එකත් අපි තව tab එකකට දාගත්තා. දැන් අපි search කරනවා select subject name from select subject name from subject table එකේ අපි subject එකේ search එක දා ගන්නවා. ඊට පස්සේ where එක දාලා අපි බලනවා subject id එක මොකක්ද කියලා. අපි කලින් මතක ඇති මේ query එක steps තුනකට ගියේ. මුලින්ම අපි හොයාගත්තා first term එක අඩුම ලකුණ මොකක්ද කියලා. ඊට පස්සේ අඩුම ලකුණ අපේ subject එකේ name එක ගන්නවානේ. ඉතින් මුලින්ම අඩුම ලකුණ හොයාගත්තා. ඊට පස්සේ ඒ අඩුම ලකුණ අයිති subject එක හොයාගත්තා. ඒ කියන්නේ subject එකේ id එක හොයාගත්තා. ඊට පස්සේ අපි subject tab එකේ subject table එකකින් ඒ subject id එක call කරලා ඒ subject id condition එක බලලා අපි ඒකේ subject name එක ගත්තා. ඔය විදිහට අපි steps තුනකට තමයි ඒක ගියේ. අපි බලමු අපේ last question එකේ අපේ last task එක මොකක්ද කියලා. First find the name of the student who got the lowest mark
in all subjects. හරිද? ඒ කියන්නේ අපෙන් අහනවා සබ්ජෙක්ට්ස් තුනටම අඩුම ලකුණු. ඒ කියන්නේ ෆස්ට් ටර්ම් එකේ සබ්ජෙක්ට් තුනටම අඩුම ලකුණු ගත්ත එක්කෙනාගේ නම හොයලා දෙන්න කියලා කියනවා අපිට. හරිද? ඉතින් අපිට මුලින්ම හරිද? අපිට මුලින්ම වෙන්නේ මෙන්න මේ දෙයක්. අපි දැන් ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු හෙව්වනේ දැන්. හරිද? දැන් අපි කලින් හෙව්වා ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු. හරිද? මිනිමම් මාක් එක හෙව්වනේ. දැන් අපෙන් අහන්නේ ස්ටුඩන්ට්. මේ ඔක්කොම ටිකක් චුට්ටක් පැටලෙන විදිහට තිබ්බට හැම කියන්නේ පොඩි දේවල් තමයි වෙනස්ලා දෙන ක්වෙස්චන්ස් වල. ඉතින් අපෙන් අහන්නේ දැන් මේ වෙලාවේ ස්ටුඩන්ට් කවුද කියලා. හරිද? එහෙනම් අපිට ඒ ස්ටුඩන්ට්ව අපි පොඩ්ඩක් ඩේටා වලින් චෙක් කරලා බලමු ඉස්සෙල්ලා. අපි ඩේටා වලින් බලමු මේ ඇත්තට මේ ස්ටුඩන්ට් කවුද කියලා. හරිද? එතකොට අපිට රිසල්ට් එක අපිට හිතාගත්ත හැකි. හරි. මේ තියෙන අපේ අඩුම ලකුණ හරි. කසුන් කියන එක්කෙනා තමයි හොයාගන්න තියෙන්නේ. හරිද? STO 005 කියන එක තමයි ආන්සර් අවුට්පුට් එක විතර මුලින්ම අපි ගන්න ඕනේ. හරිද? එතකොට අපිට මේකත් කොට් ඒ කියන්නේ මේකත් අපිට ස්ටෙප්ස් 3කට යන්න තියෙන්නේ මේ කෝර් එක. අපිට මේක ඔයගොල්ලෝ සබ් කෝරේ ඉස්සරහට අපි කතා කරනවා තව වීඩියෝස් වල. එතකොට ඔයාලට මේක ගොඩක්ම සත්‍ය අවබෝධ වෙයි. දැන් පුළුවන් තරම් try කරන්න මේක අල්ලගන්න බැරි වුණොත් අපිට පුළුවන් ඊළඟ වීඩියෝස් වලත් අපි මේක කතා කරනවා. එතකොට අපිට එතනින් අල්ලගන්න පුළුවන්. හරි. හරි අපි දැන් අපි ගාව තියෙනවා 10.5 කියන වැලියු එකේ. 10.5 කියන්නේ මොකද්ද? 10.5 කියන්නේ අපේ කියන්නේ ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු. හරිද? ෆස්ට් ටර්ම් එකේ අඩුම ලකුණු තමයි 10.5 කියලා කියන්නේ. ඊට පස්සේ අපි දැන් කරන්න ඕනේ සබ් කෝර් එක ජෙනරේට් කරන්න එපා. දැන් අපි වෙනම කෝර් එකක් අපි ජෙනරේට් කරලා තියෙනවා කලින්. අපි දැන් බලනවා select එකක් දාලා student index number එක from exam mark record table. හරිද? අපි මෙතනින් search කරලා ගන්නවා student index number එක from exam mark record table where close එක දාලා අපි බලනවා. where එකක් දාලා අපි කියනවා මෙතන මාක් එක. හරිද? මෙතන අපි ගන්නවා මාක් එකයි. මම මෙතන data වලට ගිහිල්ලා මෙතන අපි ටේබල් එකේ details වලට කියලා අපි මාක් කියන එක අරන් එමු. මාක් කොලම් එක අරන් එමු. මොකද මෙතන කොලම් එක අකුරක් mistake වුණත් එතන error එකක් එනවා අපිට. ඊට පස්සේ මේ කොලම් එකේ මාක් එකට අපි මෙතන value එකක් assign කරන්න ඕනේ. මේක වෙනකොට තමයි මේ කෝර එක දාන්නේ. ඒකට තමයි අපි sub queries කියලා කියන්නේ. හරිද? ඒකේ value එක වෙනකොට තව කෝර එකක brackets ඇතුලේ අපි type කරනවා. අපිට දැන් බලා ගන්න පුළුවන්. අපි ඒකේ මාක් එකේ වැලියු එක අපි දැම්මට පස්සේ මේ විදිහට STU 005 කියලා අපිට ආන්සර් එක එනවා. හරිද? ඉතින් මම මේ කෝර එක තව කෝර ටැබ් එකකට දාලා අපි මෙන්න මේ විදිහට සර්ච් කරනවා. select දැන් අපිට select all එකක් දාන්න පුළුවන්. හරිද? අපේ ස්ටුඩන්ට් ගේ details නේ අහලා තිබ්බේ. find the name of the students who. හරි. අපි අහලා තියෙන name එක. හරිද? එහෙනම් අපි මෙතනින් ගමු first name එක ගමු. හරි select එකක් දාලා අපි first name එක දාමු. ඊට පස්සේ comma එකක් දාමු. comma එකක් දාලා අපි last name එකත් ගමු. හරි last name එකත් ගමු මෙතනින්. හරි අපි අහන්නේ find the name of the student. හරි එහෙනම් අපි first name එක last name එක තිබ්බනම් ඇති. from එක දාලා exam mark db එකේ ඉන්න student table එකෙන් අපි මේකේ record මේකේ search එක කරන්න ඕනේ. ඊට පස්සේ where කියන close එක දානවා. ඊට පස්සේ අපි where close එක දාන්න මොකටද? index number එක. හරිද? අපි ගාව දැන්ට index number එක දෙනවා. මොකද්ද? STU 005 කියන index number එක තියෙනවා. හරි අපි බලනවා index number එක කියලා අපි sub query එකක් අලුතෙන් ඇතුළේ ගහනවා. මෙතන brackets දෙකක් දාලා ඒ brackets දෙක ඇතුළට අර අපි කලින් generate කරගත්තු query එක මේ විදිහට අපි දා ගන්නවා. හරිද? දාගෙන මේ විදිහට දාලා මෙතන semicolon එක type කරලා තියෙනවා. ඒක අයින් කරලා අපි මේක execute කරපු ගමන් අපේ කසුන් රාජමන්ත්‍රී කියලා අපේ ස්ටුඩන්ට් ගේ නම අපිට ලැබෙනවා. හරි. ඉතින් අපි මේකත් ස්ටෙප් 3කට ගියේ. හරි සබ් query පාවිච්චි කරලා අපි ස්ටෙප් 3කට තමයි මේකත් ගියේ. ඉතින් මේක අපිට query type කරන්න තියෙන එකම විදිය මේක නෙවෙයි. තව ක්‍රම තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට explain කරන්න හොඳ විදියක්. ඒ හින්දා මම මේ query method එකේ ඔයාලට මේක explain කරේ. ඉතින් question set 20 කට අදාළ answers ටික තමයි අද අපි discuss කරේ. එහෙනම් අපි ඉක්මනට question set 21 එකත් එක්ක හම්බෙමු.